ඔන්න ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ SL mobile tutorial වෙතින් ගෙන එන අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. ඔයා තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා bell icon එක ඕල් දාගමු. හරි එහෙනම් අපි යමු අද අපේ වීඩියෝ එකට. අපි අද බලමු මෙන්න මේ වගේ කාටූන් ගිබිලි ෆොටෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒකට ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ මොබයිල් ෆෝන් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න එක. මේ විදියට වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ එන සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕන අපි ChatGPT කියලා. හරි මෙන්න මෙහෙම මේකේ උඩින් එන වෙබ්සයිට් එකට අපි ලොග් වෙන්න ඕන. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදියේ ඉන්ටර්ෆේස් එකක්. හරි ඒකෙන් මෙන්න මේ යට තියෙන සර්ච් බාර් එකේ තියෙන ප්ලස් අයිකන් එක ක්ලික් කරගන්න ඕන. ඒක මේ විදියට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියේ ඔප්ෂන් ටිකක් එනවා. ඒකෙන් ඔයාලා මෙන්න මේ add photo and file කියන ඔප්ෂන් එකට යන්න ඕන. හරි ඒකට ගියාට පස්සේ ඔයාලා ගැලරි එකේ තියෙන ඔයාලා දැන් හදාගන්න යන ෆොටෝ එක සිලෙක්ට් කරලා මෙන්න මේ chat GPT එකට මෙන්න මේ විදියට ඇඩ් කරගන්න ඕන. හරි දැන් මේ ඇඩ් කරගත්ත ෆොටෝ එකට යටින් මම මෙන්න මේ විදියට සිංහලෙන් මෙහෙම ටයිප් කරගන්නවා. මට කාටූන් ගිබිලි ෆොටෝ එකක් හදලා දෙන්න. හරි ඉතින් එහෙම ටයිප් කරගත්තට පස්සේ ඒක මෙන්න මේ විදියට සෙන්ඩ් කරගන්න ඕන. හරි ඒක ඒ විදියට සෙන්ඩ් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් ඔයගොල්ලොන්ට මෙන්න මේ විදියට දැන් ෆොටෝ එකක් ජෙනරේට් වෙනවා. හරි ඔයගොල්ලොන්ට මේ වගේ පොඩි වෙලාවක් ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියේ ලස්සන ෆොටෝ එකක් ජෙනරේට් වෙලා තියෙනවා. හරි ඉතින් ඔයගොල්ලොන්ට මේ ෆොටෝ එක ඔයගොල්ලන් ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ ෆොටෝ එකේ තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ප්‍රෙස් කරාට පස්සේ මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඒකෙන් ඔන්න ඔය ඩවුන්ලෝඩ් කියන අයිකන් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලොන්ට ඔයගොල්ලන්ගේ ෆොටෝ එක ගැලරි එකටම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඉතින් ඔය වගේ පොඩිම පොඩි කාලයක් අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් ලස්සනම ලස්සන ගිබිලි ෆොටෝ එකක් හදාගන්න. ඔයා තාමත් අපේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා bell icon එක all දාගන්න. එතකොට ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිය අලුත්ම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ ෆෝන් එකටම නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න.